Yo yo what's up guys, ඉතින් ඔයගොල්ලෝ හැමෝම හොඳින් නේද? ඉතින් මචං අදත් ගෙනාවා සුපිරිම බස් සිමුලේටර් ඉන්දුනීසියා වල සුපිරිම වීඩියෝ එකක්. ඉතින් ගයිස් අද මේ බස් එක මචං අපි ගරාජ් එකට දාන්න හදන්නේ. ඉතින් ගයිස් ඔය ෆ්‍රී මෝඩ් කියන එකෙන් මචං අපි යනවා ගයිස් ගරාජ් එකක් හොයාගෙන. ඉතින් පොඩ්ඩක් හිටපන් ගයිස්. හරි, ස්ටාර්ට් නිව්. යස් හරි ෆ්‍රෙන්ඩ්ස්, ඊට පස්සේ අපි දාගමු ඔන්න ඔය පේන එක මචං. ඔය මොකක් හරි එකක් තියෙනවා මට පේන්නේ හරියටම මං දන්නේ නෑ මචං ඉංග්‍රීසි හරියටම. හරි ඉතින් ගයිස් දාගත්තා මම. ඉතින් මචං ඔන්න දැන් අපි ගමන ආරම්භ කරමු. හරි ඉතින් ගැම්මෙන්ම ගයිස් අපි යන්. නිකන් නෙමෙයි ගයිස් ගැම්මෙන්ම යන්න ඕනි. ඉතින් මචං මේ බස් එක මං අර ටුවර් එහෙම ගිහිල්ලා පට්ට විදියටම කැඩිලා එහෙම තියෙන්නේ. ඉතින් මචං මං මේක අද ගරාජ් එකට දානවා. හරිද? ගරාජ් එකට දානවා. ඉතින් ඔයගොල්ලෝ දිගටම බලන් ඉන්න වීඩියෝ එක. ඉතින් මචං විනාඩි 10යි තප්පර 36.8ක් තියෙනවා ගයිස්. හරිද? විනාඩි 10යි තප්පර 30ක් තියෙනවා ගයිස්. දිගටම බලපන්. ඉතින් ගයිස් ගොඩ කාලෙක පස්සේ මම වීඩියෝ එකක් ගෙනාවේ. ඉතින් මචං ළඟ ගරාජ් එකක් තියෙනවා බලමු. ගයිස් පල්ලෙහා නම් ගරාජ් එකක් තියෙනවා මචං. බලමු මෙතනට ගිහිල්ලා අපි. මෙතන තියෙන ගයිස් උඩ තියෙනවා දම් පාට කෑම කඩයක් නේද බං ඒ. හරි පල්ලෙහාට යන් ගයිස්. පල්ලෙහා එකේ හොඳයි. ගයිස් මම දැන් කිව්වට ගයිස් මම කලින්ම වීඩියෝ එක රෙකෝඩ් කරද්දි ගයිස් පස්සේ නොඩිය දෙන්නේ. ඉතින් මචං මම මේක දෙද්දි මචං ඔය කෑම කඩේට ගියා මචං ගරාජ් එක කියලා හිතාගෙන. හරිද? ඉතින් ගයිස් ඒ පාට පොඩ්ඩක් ඉඳන් නේද? පොඩ්ඩක් ඩාම් වෙනවා ඩූම් වෙනවා. ඉතින් ගයිස් අපි යන් දිගටම. හරි ඉතින් ගයිස් මාස දෙකකට පස්සේ නම් වීඩියෝ එකක් දාන්න. ඉතින් ඔයගොල්ලෝ බලපල්ලා. ඉතින් හොඳේ අවසාන දැන් මම ෂෝට් ෆිල්ම් එකක් ඉතින් දන්නවනේ ඉතින් කොල්ලගේ වැඩ. හරි හරි දැන් අපි වැඩි කතා නැතුව යන්. අපි වැඩේට. මොකද්ද මම මේ කරන්නේ? හරි හරි. පාර බලනවා ගයිස්, නැත්නම් පාර හොයාගන්න අමාරුයි. ගැම්මටම යන්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයගොල්ලෝ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න ඉතින් අමතක කරන්න එපා. කමෙන්ට් එකකුත් දාගෙන යන්. ඉතින් වීඩියෝ හොඳයි නම් අම්මට දෙන්න. ආයෙ වැදුනා බං. කමන්නේ කමන්නේ කමන්නේ. දැන් සිග්නල් ලයිට් දාලා ගන්න එකට හරි ගියේ නෑ. ආයෙ වැදුනා. අපි යන්. ගැම්මට යන්, ගැම්මට යන්. ඒ කියන්නේ මේ ගැම්මේ. හරි. හරි ගායිස් ඉතින් බලමු ගැම්මටම. ඉක්මනට පලයන්කෝ බං. මම නෙලවන්නේ. හරි හරි. සෝරි සෝරි. හරි ගැම්මෙන් යන්. ඉතින් මචං මේක මචං මට දාන්න දෙන්නේ නෑ පාරවල් වලින්. මං හිතන්නේ අර මේ අපි දාගත්ත තැනින් යන්න ඕනේ ඇති. ඒත් දන්නේ නෑ ගායිස්. ඉතින් මම හෙනම ගේමක් දීලා එන වටේ යන්නේ ගරාජ් එකට ගායිස්. ඔය පොඩ්ඩක් බලාගෙන ඉන්න දිගටම. මචං ඔය තව චුට්ටක් ඔතනින් ගායිස්, ඔතනින් අර නිකන් හයිවේ යන්න වගේ එකක් තියෙනවා. අන්න එතනින් යන්න දෙන්නේ නෑ ගායිස් අපිට. ඒත් දන්නේ නෑ මම ඒත් දන්නේ නෑ බං. මං හිතන්නේ ගායිස්, ඒ මගුලක් ලැබුණා ගණන් ගන්න එපා. ඉතින් මං හිතන්නේ ගායිස් එතනින් මේ හයිවේ විතරයි මං හිතන්නේ අපේ පාරේ නෑ. අපේ ෆ්‍රී යූස් ෆ්‍රී මනි හරි හරි. යූස් මනි ෆ්‍රී තමයි දුන්නේ අපිට. අපි දැන් යන්න පුළුවන්. ඉතින් ගායිස් එතනත් යූස් මනි එහෙම එකක් තිබ්බේ නෑ. ඉතින් මම මේ ටික කැපුවා පොඩ්ඩක්. ඉතින් යන්නේ නැද්ද? කැපුවා. හරි දැන් ඉතින් යන් ගැම්මෙන්ම. ඉතින් මචං බලමු දිගටම ගිහිල්ලා. ඉතින් ගායිස් මං ආයෙ මෙතනින් හරවනවා මචං. මට මේ පාර පොඩ්ඩක් වැරදෙනවා. ඉතින් ගායිස් මං ඔතනින් ආයෙ පොඩ්ඩක් හරවනවා පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා. මචං මං පල්ලෙහාන් දාලා යන්න නැද්ද? අපිට කෙටි මාර්ග තිබ්බට යන්න උන්නේ නෑ ගායිස් හරියට. දැන් යන්න බෑ. හරි ඉතින් අපි දිගටම යන්. චරණ වහිනවා. ගායිස් මං දිගටම බස් සිමුලේටර් ඉන්දුනීසියානු වීඩියෝ ගේන්නම්. ඒ වගේම ඔයගොල්ලෝ දන්න තවත් බස් ගේම් එහෙම තියෙනවා නම් ගායිස් පහළින් කමෙන්ට් එකක් දාන් යන්න. හොරර් ගේම් වුණා කමක් නෑ. ඔයගොල්ලෝ පහළින් කමෙන්ට් එකක් එහෙම දාන් යන්න. මං ගේන බලන්නම් දිගටම වීඩියෝ. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපි යන් දිගටම ඕනේ ගැම්ම. ඔය කැල්ල ගණන් ගන්න එපා. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් බලමු. අපි මේ වැරදි පාරේ යන්නේ පොඩ්ඩක් ඉඳපන්. රිවර්ස් පාරක් ගහන්න ඕනේ ගැම්මටම. මම රිවර්ස් ගහනවා නම් මේ ගස් ගැම්මට හරවගත්තා. රිවර්ස් පාරක් ගහලා. මචං බලමු. අපි යන් ගයිස් මට පාර වැරදිලා පොඩ්ඩක්. මං හිතන්නේ අර පැත්තට දාන්න ඕනේ. අර දැක්කනේ. මම හරි. ඒ පැත්තට තමයි දැම්මේ. ගයිස් ඔතනද? ඔතන නෙමෙයි, ඔතන නෙමෙයි. මං හිතන්නේ එතන නෙමෙයි ගයිස් අපිට යන්න ඕනේ. ඉතින් අඩිය වදින එක මං හරි අර අදින් ගයිස් දාගන්න ඕනේ. හරි. යම් බලන්න දිගටම යමන් බං. ආ යනවා යනවා. කොල්ල යනවා. රිවර්ස් දාගෙන තියෙන්නේ. ආ රිවර්ස් ඕනේ නෑ. ඉස්සරහට යන්. උඹලට පේනවා ඇති ගායිස්. 27යි තියෙන්නේ ගායිස්. මේක. හරි ඉතින් ගායිස් 27ක් තියෙන නිසා මං ගරාජ් එකට දාන්න යන්නේ. නැත්තම් වේගෙන් යන්න බෑ අපිට. හිමීට යන්න පුළුවන්. බලන්න ඉතින් මං බස් එකක් හදාගත්තොත් මට වේගෙන් යන්න ඕනේ. මචං මෙතන පොඩ්ඩක් මේ කේස් එක නම් මචං. ඉතින් ගායිස් ආයි කියනවා චැනල් සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? ඉතින් ගායිස් මොකද්ද බං නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකනේ. ඔක ඔබලා දාපන් ඉතින්. පයින් ගහන්න ගායිස්, පයින් ගහන්න. හැබැයි ෆෝන් එකට මොකක් හරි වුණොත් වග කියන්නේ නෑ. හරි ගායිස් ඉතින් ඔන්න ඔතනින් නෙමෙයි. හරි ඔතනින් නෙමෙයි. ඔය පොඩ්ඩක් හරි කපලා දැම්මා ගැම්මට. අපි යන් දිගටම. ඉතින් ගායිස් තව රූට් වෙලා ඉන්නේ විනාඩි 5ක් විතර වීඩියෝ එක ගිහලා දැන් තියෙනවා. විනාඩි 5ක් කියවලා. කොච්චර ගැම්මද බලපන්. හරි ගායිස් අපි යන්. මම ආයි පාර බලනවා නම් ගායිස් අර පැත්තට දාගන්න තියෙන්නේ. මං මචං යන්න දෙන්න හිතින් කෑම කඩේ පැත්තට යනවා. ඉතින් බලමු. පේන ඇති ගායිස්. හරි දැන් මම කෑම කඩේ පැත්තට මොකද යන්නේ? මං හිතන විදියට මං ගායිස් දන්නේ නෑ ඉතින් මචං මං දන්නේ නැතුව ගියේ මං දැන් ඒක ගරාජ් එක වගේ. පස්සේ තමයි ගායිස් දැනගන්නේ. හරිද? ඉතින් මචං මං බැලුවා එතනට ගිහිල්ලා ගායිස් ගරාජ් එක දාන තැනක් නෑ. ඇයි දන්නේ නෑ කියලා බැලුවා මම ගිහිල්ලා ඉතින් ගායිස් හරි ගියේ නෑ. හරි ගායිස් අපි යන් දිගටම බලන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති. ආ නෑ බං ගරාජ් එක පැත්තට යන්නේ. ඔව් ගරාජ් එක පැත්තට යන්නේ. ඔඩෝ මම කපලා නේද? හරි හරි. ගායිස් කාර් එකක් හප්පගෙන ගියා මම ගැම්මට. මචං මගේ කපලා දුන්නා. හරි හරි පොඩ්ඩක්. දැන් අපි කෙලින්ම යන්නේ ගරාජ් එකට ගායිස්. ඔය සමා වෙන්න ඉතින්. ගැම්මෙන්ම සමා වෙන්න මචං. හරි. ගායිස් බලමු දැන්. ආ ගායිස් ඔය තියෙන කෑම කඩේ මචං. මං කෑම කඩේ ගාවට ඇවිල්ලා තියෙන්නේ. ඒකයි මං කිව්වා. මං හිතුවේ මං කපලා තියෙනවා. කපලා නෑ. හරි හරි දැන් අපි යන් ගරාජ් එකට ගැම්මෙන්ම. ඒ කියන්නේ මේ ගැම්මෙන්ම. හරි. දැන් වහිනවා ආයෙ සැරයක්. දැන් රෑ වෙලත් වහිනවා මචං. මං ලයිට් දාන මට පේන්නේ නෑ ටික. හරි ඉතින් ගැම්මෙන්ම යන්. පාර ලයිට් තියෙනවා ඔයගොල්ලෝ පේනවා ඇතිනේ. ඉතින් ගයිස් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? ඉතින් ගයිස් සබ්ස්ක්‍රයිබ් කරන්න ගයිස්. කොහොම හරි මේ අවුරුද්ද දෙන්න කලින් වුණත් දෙකයි කියලාට යන්. හරිද? ඉතින් ගයිස් යන් අපි දැන් ගැම්මෙන් යන්න. නිකන් නෙමෙයි ගැම්මෙන් යන්න ඕනේ ගයිස්. හරි තව චුට්ට දුරයි. මං හිතන්නේ තව චුට්ට දුරයි. තව විනාඩි 3යි මචං වීඩියෝ එක තියෙන්නේ, බලපන් දිගටම. අද බං චුට්ට වෙලා වෙන තව තියෙන්නේ, ඔක බලලා දාපන්. අන්න ගයිස් මං ගරාජ් එක ළඟටම ඇවිල්ලා. අඩෝ සුපිරි ගැම්මක් නේ මචං. අඩෝ මට හරි සතුටුයි බං. මං ගරාජ් එක ළඟමයි ඉන්නේ. ළඟ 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 ළඟ. අපි යන් බලන්න ඉක්මනට. ඉතින් මු යන්නේ නැත්නම් මම නෙලවන්නේ. මචං මං හිතන්නේ වාහනයක්වත් හැප්පුණා නෑ. ආ මෙතන ගරාජ් එක තියෙන මචං මට ඒක අමතක වෙලා සිග්නල් ලයිට් දාලා ගැම්මට ගත්තා ඉතින්. මං බැලුවා. ඉතින් මොකද්ද බං ගහලා තියෙන්නේ? ලංකර් ජය. ද ලෑන්කර් ජයද? දැන් මොකක් හරි ගහලා තියෙනවා. හරි. ඔතනින් ගයිස් මට දෙනවා මේක මොඩිෆයි කරන්න මං රිපෙයාර් දුන්නා. මං යූස් මනිද? ඔව් යූස් මනි මං දුන්නේ. හරි. දැන් ඔක පේනවා ඇති. මොඩිෆයි වෙනවා ගමන් මොඩිෆයි නෙමෙයි. රිපෙයාර් වෙන ගමන් තියෙන්නේ ගැම්මටම බස් එක. ඔයගොල්ලෝ පේනවා ඇති ගැම්මෙන්ම. චුට්ටයි හරි. හරි මචං. දැන් ගැම්මෙන් බස් එක ගමු ඉස්සරහට අපි. හැරෙව්වා. හැරෙව්වා නෑ ඉස්සරහම දාන්න පුළුවන්. ඉස්සරහම දාන්න පුළුවන් අපි ඉස්සරහට දාමු. ගැම්මෙන්ම ගයිස්. දැන් ඉතින් මචං බලපන් දැන් මං ගත්ත ගමන් මෙතන ආයි හප්ප ගන්නවා. කොච්චර ගැම්මක්ද බලපන්. ඈ ඒකත් ගියා මචං 100ට 100ක් තිබ්බේ ඒක 99ක් වුණා. ඔයගොල්ලන්ට පේන්නේ නැතුව ඇති මං පොඩ්ඩක් ඉතින් ලොක් කරලා තියෙන්නේ. හරි ඉතින් යන් දිගටම. ආයෙ දැන් මෙතන වීඩියෝ එක ඉවර කරන්න ළඟයි ගයිස්. තව චුට්ටයි. ඉතින් මචං නෑ දැන්වත් දන්නේ හරි. දැන් මං ගයිස් මෙතනින් වෙන කොහාට යනවා. එහෙම බලපන්කෝ. හරි. ඉතින් බලමු මං දිගටම ගයිස් සබ්ස්ක්‍රයිබ් කරපන් වීඩියෝ එක ඉතින්. වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්න බෑ, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එකට ලයික් කරන්න හරිද? ඔන්න ගයිස් මම දැන් පොඩ්ඩක් එහාට ගිහලා හම්බෙන්නම්. හරි. වැඩ හිතපන් ගයිස්. චුට්ටක් එහාට යන්න, චුට්ටක් වැඩි යන්නේ. මේ ඉතින් බලපන්. ආ මැජික් 1 2 3. කන ගයිස් මැජික් දැක්කනේ කෙලින්ම එතනට ආවා. හරි ගයිස් ඉතින් දැන් මං ගැම්මටම බහිනවා. හරි ගයිස් ඉතින් මේ ඉන්නේ මම. ඔය ගැම්ම. ඉතින් ගයිස් බලපන් ගැම්මට මගේ නැටුම. ඉතින් ගයිස් ඔන්න ඔක තමයි වීඩියෝ එක. ඉතින් මං හිතනවා වීඩියෝ හොඳයි කියලා. ඉතින්. ඉතින් මචං සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින් ගැම්මෙන්ම. ඉතින් මචං බලමු ගයිස්, මං නටුවා නටනවා මචං සිරි කොහොමද ගැම්ම. ඉතින් ගයිස් ඔන්න තමයි වීඩියෝ එක. ඉතින් මම අද යනවා ගයිස්. එහෙනම් ඉතින් බයි ටටා see you. ආයෙ සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු.